අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 12 වෙනිදා සෙන්සුරාදා දවස මේ වෙනකොට අපි මම Twitter එකේ ඒවට මතක නම් දුන්න ෆ්‍රී ට්‍රේඩ් එකක් අගෝස්තු 8 වෙනිදා මේ තියෙන ට්‍රේඩ් එක පෙපේ. ඉතින් පෙපේ ට්‍රේඩ් එක මේ මොහොත වෙනකොට අපිට බලන්න පුළුවන් ලයිව් chart එක මේ තියෙන්නේ මේ මොහොත වෙනකොට පෙපේ ට්‍රේඩ් එකේ performance එක. ඉතින් මේක මම Twitter එකේ share කරේ මේ entry එක stop loss entry සහ take profit සියල්ල. ඉතින් මේ ආකාරයට opportunities තිබ්බොත් සතියට එකක් දෙකක් Twitter එකේ ලැබෙන හැටියට entries share කරනවා. මතක තියාගන්න මේවා එකක්වත් financial advice නෙවෙයි, මට license නැහැ financial advice දෙන්න. මේක මගේ thought process එක share කරනවා. ඉතින් මේක ඉගෙන ගන්න ස්කිල් එකක් විදිහට ඩෙවලොප් කරගන්න මේ process එක follow කරන්න. ඉතින් මේක තව step එකක් ඉස්සරහට ගිහිල්ලා මේක lifetime skill එකක් විදිහට grow කරන්න interested නම් Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට link එක තියෙනවා YouTube video description box එකේ පහළ. එහෙම නැත්නම් ඔයාලට Twitter එකට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. Twitter එක හරහා මේ exposure එක ගන්න පුළුවන්. crypto space එකේ වෙනත් වැදගත් තොරතුරු breaking news වගේ ඒවා share කරන අතරේ පහලට මෙවැනි තොරතුරු share වෙන අතරේ important මෙවැනි trading swing trading මේවා day trades නෙවෙයි, මෙවැනි swing trading opportunities ගන්න නම් Twitter එකට සම්බන්ධ වෙලා ඉන්න. ඔයාලට වියදමක් නැහැ, Twitter එකට follow කරන්න විතරයි තියෙන්නේ. Twitter feed එක තියෙනවා, Twitter link එකත් ඕන නම් YouTube video description box එකේ තියෙනවා. එතනින් ඇවිත් සම්බන්ධ වෙන්න. මෙතනත් මම Twitter එකේ post කරපු එවැනි swing trade එකක් මේක දැන් දින දෙකකට තුනකට කලින් post කරේ. තාමත් ඒ ට්‍රේඩ් එක move වෙනවා sideways. ඉතින් බලමු ඉදිරියේදී performance කොයි වගේ වෙයිද කියලා. මේක Solana වල ගත් එකක්. ඊළඟට මේක තමයි අද දවසේ වැදගත්ම කතාව. මේ කෑල්ල මිස් කරන්න එපා. මේක බලන්න අනිවාර්යෙන්. මේ තියෙන්නේ මගේ Telegram group එකේ අපේ member කෙනෙක් post කරපු එකක් ඊයේ දවසේ. එයා directly මගේ දිහාවට ඇඟිල්ල දික් කරලා චෝදනා කරා මම සල්ලි ගන්නවා මිනිස්සුගෙන් කියලා. මේ පෝස්ට් එක මම හිතන්නේ මේ එයා මේ මගේ නමින් මගේ ප්‍රොෆයිල් පික්චර් එකෙන් ගියපු chat එකක්. මේ වැනි chats ගැන මෙවැනි scams ගැන මීට අවුරුදු 3ක 2කමාර කාලෙක ඉඳලා මම ඔයගොල්ලෝව දැනුවත් කරනවා YouTube වීඩියෝ වල මේවට අහු වෙන්න එපා කියලා. මේ පළවෙනි සිංහලෙන් තියෙන මෙසේජ් එකකින්ම පේනවා මේක මේ ආයුබෝවන් ඔබේ ප්‍රජාවට සම්බන්ධ වීම ගැන ස්තුතියි, සියල්ල හොඳින් ඇතයි බලාපොරොත්තු වෙනවා. මේ වගේ විදිහටද මම කතා කරන්නේ. මේක දැක්ක ගමන් පේනවා මේක මේ බොට් කෙනෙක් නැත්තම් මේක මේ ට්‍රාන්ස්ලේට් කරපු මෙසේජ් එකක් බව. එතනින් පස්සේ ඉංග්ලිෂ් වලට මේක ට්‍රාන්ස්ෆර් වෙනවා. ඊට පස්සේ මෙයා කියනවා මේකේ යාගේ සර්විස් එකට $100යි ලයිෆ් ටයිම් සිග්නල් දෙන්න. ඒ පාර මේ අපේ සමාජිකයා කිව්වා මට එච්චර සල්ලි නැහැ කියලා. එහෙනම් $50කට හරි මං ඔයාට සිග්නල් දෙන්නම් වගේ ඒවා කියලා කොහොම හරි සල්ලි අරන් තියෙනවා. ඊට පස්සේ මේ මෙම්බර් එයාව කොච්චර දැනුවත් කරන්න හදුවත් එයා තාම හිතන් ඉන්නේ ජයන්ත උක්වත්ත මේ මම තමයි මේ $50 ගත්තේ කියලා. ඉතින් මට I feel very sorry. එයාට වෙච්ච දේ අකරතැබ්බේ ගැන මට ලොකු කනගාටුවක් තියෙනවා. නමුත් මම ඕගොල්ලන්ට හැමදාම කියනවා මේ වගේ මගේ නම පාවිච්චි කරත් කවුද දෙයයන් ආන්සේගේ නම පාවිච්චි කරත් කාටවත් ඔයාගේ සල්ලි දෙන්න එපා. මේක ස්කිල් එකක්. මේක grow කරගන්න ඕන. ඔයා අපි YouTube වල කතා කරත්, Twitter එකේ කතා කරත්, Telegram එකේ කතා කරත් හැමතැනම මම කියන්නේ ඔයා ස්කිල් එක grow කරගෙන ඔයාගේ සල්ලි ඔයා ප්‍රවේශයෙන් risk එක manage කරමින් invest කරන්න මිසක් කාටවත් දෙන්න එපා කියලා. අනිත් එක මතක තියාගන්න මගේ කිසිම සර්විස් එකක් කිසිම ලින්ක් එකක් නැහැ. සල්ලි ඕගොල්ලන්ගෙන් එකතු කරලා ඕගොල්ලෝ වෙනුවට මම ඉන්වෙස්ට් කරන කතාවක් කොහෙවත් ලෝකෙ සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මට කියන්න තියෙන්නේ ස්කෑමර්ස්ලාට අහු වෙන්න එපා. කිසිම තැනක මම සල්ලි එකතු කරන්නේ නැහැ. WhatsApp group නැහැ, මට WhatsApp numbers නැහැ. ඊට පස්සේ ඔයාට ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් දෙන්න ඔයා 50ක් දාපුවම මම 50ක් දාලා ඔයාගේ account balance 100 වෙනවා. ඒ කතා නැහැ. ඊළඟට Facebook group වල, Facebook page වල, Telegram group වල කිසිම තැනක මම සල්ලි එකතු කරන්නේ නැහැ. මගේ තියෙන YouTube, ඊළඟට Twitter, ඊළඟට Facebook group, Facebook page මේ ඔක්කොම free services. Patreon විතරයි subscription එකකට තියෙන. ඒකෙත් link එක use කරන්න මගේ YouTube video description එකේ තියෙන link එක විතරක්ම
වෙනත් paid services මාගාව නැත, දැනට නැත. වෙච්ච වැඩේ ගැන කනගාටුයි. නමුත් මේක අපේ භාෂාවෙන්ම කියනවා නම් ගොන් වැඩ කරලා ඊට පස්සේ පැත්තක ඉන්න මිනිස්සුන්ට ඇඟිල්ල දික් කරන්න එපා. අපි හැමදාවත් වරද්දක් වුණාම, Tamanට වරද්දක් වුණාම අනුන්ට ඇඟිල්ල දික් කරපු જાතියක්. ඒ ගතිය, ඒ පුරුද්ද නවත්ත ගන්න. Tamanගේ වරද්ද Taman accept කරන්න responsibility එක. ඊට පස්සේ දැන්වත් හැදෙන්න මේක අනිත් අයට අපේ community එකට ආදරෙන් කියනවා මේ වගේ ගොන් වැඩ කරන්න එපා. මේ වගේ මැටි වැඩ කරලා තව කෙනෙක්ට ඇඟිල්ල දික් කරන්නත් එපා. ඔයාගේ සල්ලි ඔයා ප්‍රවේශම් කරගන්න. මේ channels වලින් free resources use කරලා ඔයා knowledge එක ගන්න. කිසි කෙනෙකුට සල්ලි දෙන්න එපා. ඔයාගේ skill එක grow වුණාම ඔයා මේ සල්ලි දාලා ඔයාටම පුළුවන් දවසක් ඒවි තනියම ඔය වැඩේ කරගන්න. ඒ නිසා මම නැවත මතක් කරනවා, please වෙනත් links වලට යන්න එපා. සල්ලි දෙන්නත් එපා. Patreon විතරයි මගේ තියෙන එකම paid subscription එක. එතනින්ම අපි ඒක ටිකක් දුරට ඒ කතාව ගියත් මේක ඕගලන්ගේ සල්ලි ප්‍රවේශම් වෙන්න ඉතාම වැදගත් නිසා මම විනාඩි කිහිපයක් ඒ වෙනුවෙන් ගත කරා. ඒ අතරේ මම Patreon එකට දෙන්න හිටපු day trade එකකුත් මිස් වුණා. මේ WLD නැත්නම් world coin entry එකක් ලස්සන 15 minute chart එකේ තිබ්බා. මම ඒක ඔක්කොම time කරලා day trade එකක් විදිහට Patreon එකට මේ cup and handle breakout එක ඔයාලා පේනවා. මේ cup මේක bullish ලස්සන bullish breakout එකක් cup එක. ඒ වගේම cup එකේ handle එක මේවා ආයි ඉරහඳ වගේ යන moves. ඉතින් අපි මෙතනින් මම entry එක ගන්න plan කරේ. ඊට පස්සේ stop එක මෙතන 1 to 1.5 සාමාන්‍යයෙන් මෙන්න මේ හරිය 1 to 1.5 අපිට ඕන එක දාලා බලන්න පුළුවන්. ඒ trade එක මිස් වුණා. මට අර scam කතාව කිය ඉන්න අතරේ ඒත් නමුත් කමක් නැහැ. trade එක මිස් වුණත් ඒ scam කතාව වැදගත්. අපි මෙතන ඉඳලා 1 to 1.5 කියන්නේ මේ වෙනකොට ඇත්තටම 1 to 1.5 මෙන්න මේ level එක profit වෙදිලත් ඉවරයි. කෙසේ නමුත් ඒ trade එක මිස් වුණා. නමුත් මේක YouTube community එක සුවාසක් ඔයගලන්ට වැදගත්. මෙවැනි up trend එකක මෙවැනි bullish accumulation එකක් up and handle formation එකක් සිද්ධ වුණොත් ඒක සාමාන්‍ය මේ මැද්දේ මේ retest කරන රතු candle එක වලට පේනවා. මෙන්න මේ candle එක ඒකෙන් පස්සේ ලස්සන breakout එකක් එනවා මතක තියාගන්න. එතකොට cup එකේ bottom එක තමයි වගේ stop එක. එතකොට ඒ උස මෙන්න මේ උස වෙනි එකමාර ගුණයක් තමයි අපේ take profit එක. අනොච්චර very simple ඔය විදිහට අපි trade කරන්නේ. ඉතින් Patreon group එකට මේ trade එක මිස් වුණා. නමුත් ඉදිරියේදී මේක ආපහු pull back එකක් වගේ වුණොත් උත්සාහ කරලා බලන්න පුළුවන්. නැවත entry එකක් ආයමත් ගන්න ගියා දැන්. නමුත් මට කියන්න උනා තිබ්බේ 4 hour chart එකේ මේක මේ overhead resistance එක පැත්තට යමින් ගමන් තියෙන්නේ. මෙතන මේ resistance එකක් අපිට පේනවා. මේ resistance පැත්තට යමින් ගමන් තියෙන්නේ. ඉතින් price එක ගොඩක් කලකට මේ පැත්තට එන අතරේ මේ 20 simple period moving average එක 50 moving average එක මෙන්න මේ region එකට price එක එනවා. ඔතනින් පස්සේ නැවත pull back වෙලා යනකොට double bottom වගේ setup එකක් ඉදිරියේදී තව උත්සාහයක් ගන්න පුළුවන්. watch එකේ ඉන්න 4 hour chart එකේ ඊ දවසේ PPI numbers release වුණා. ඊට කලින් දවසේ CPI numbers release වුණා. මේ සියල්ල නරක නෑ, හොඳ numbers අතරම release වුණේ. ඉතින් ඒ නිසාම consumer ඊට පස්සේ consumer sentiment details release වුණා University of Michigan. ඉතින් මේ අනුව consumers seeing substantial improvement in US economy over past 3 months. consumers ලා believe කරනවා US economy එක යම් හොඳ තැනකට grow වෙමින් තියෙන බව, වගේම අර hard landing එකක් වෙනකොට soft landing එකක් කර ගැනීමේ හැකියාවක් තියෙන බව ඒගොල්ලෝ විශ්වාස කරනවා. ඉතින් overall market outlook එක හොඳ outlook එකක් වෙන තැනකටපත් වෙමින් යනවා. යෝගම පසුගියදා Federal Reserve මම හිතන්නේ මේක Fed එක කොහේ Fed එකද මේගොල්ලෝ කරේ Federal Reserve මේ research එකක් මේක කරේ ෆිලඩෙල්ෆියා Fed එකෙන් කරපු රිසර්ච් එකක් ආර්ථික විද්‍යාඥයෝ යූස් කරලා කරපු රිසර්ච් එකකදී ඒගොල්ලෝ කියනවා economists are getting more optimistic about GDP and jobs. එතකොට මාකට් එක සම්බන්ධයෙන් GDP එක සම්බන්ධයෙන් jobs සම්බන්ධයෙන් economists ලා දැන් තාම සුබවාදී තැනක ඉන්නවා කියන තොරතුරත් අනාවරණය වුණා. Witness tampering චෝදනාව යටතේ Sam Bankman-Fried සිරගත කළ බව අත්අඩංගුවටගත් බව සඳහන් වෙනවා. US judge sends FTX Sam Bankman-Fried to jail over witness tampering. මේක සම්බන්ධයෙන් රජයේ ප්‍රොසිකියුටර්ස්ලා අවස්ථා ගන්නවා උසාවියට කරුණු දැක්වුවා. මෙවර ජජ් එකඟ වුණා ඒ කරුණු දැක්වීමත් එක්ක
විට්නස් ටැම්පරින් කියන්නේ ඔය සාක්ෂි දෙන්න නැත්නම් නඩුවට අදාළ සාක්ෂි ඩැමේජ් කරන ඒවා විනාශ කරන එවැනි චෝදනාවක් එල්ල වෙලා තිබ්බ කලිනුත් මෙවර ජජ් පිළිගත්තා සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ් විට්නස් ටැම්පරින් කරලා තියෙන බව. ඒ නිසා ඔක්තෝබර් මාසේ නඩුව ඇහිීමට නියමිතයි 2023 මෙවර. ඒ ඇසෙන තෙක් මේ අවසිරගත කර තබන ලෙස already ඔන්න දැනුවත් කරා. ඉතින් ලෝකයේ යංගස්ම ක්‍රිප්ටෝ බිලියනේ මේ වෙනකොට ඉන්නේ හිරේ. ඉතින් තව තොරතුරු ගණනාවක් තියෙනවා. අපි බිට්කොයින් ගැනීම කතා කරෙත් නැහැ. එන්න අනිත් වීඩියෝ එකේ තොරතුරු ටික බලමු.